ಜನ್ಮದಿವ ದಿನಾಂಕ ಮಿತ್ತಾಮತ್ನ ವಾದನಾವಂತ ಸತುಟದಾಯಕ ಅರ್ಥವರ್ಧಿನಿಯ ಪ್ರಿಯವಾಯ್ಕೆ ಪ್ರಾರ್ಥನಾ ಕರ್ನೋ ಮೇ ಅವತ್ತಾವಟ ವಡಮಾವದಾಲ್ ವಿವಲ್ದಿನಿಯ ಮಹಾವಿದ್ಯಾಲಯ ವಿದ್ವಲ್ಪತಿ ಹಾಮ್ದುರನ್ ಮಹಾನ್ಸೆ ಏವಾಗೇಮ ಸೀತಾವಕ ಏ ಗುರು ಅಭ್ಯಾಸ ವಿದ್ಯಾಲಯ ಏವಾಗೇಮ ಅವೇ ಕಥಿಕಾಚಾರ್ಯ ವಿವಲ್ದಿನಿಯ ಬೋಧಿಮಲ್ ನಂದನಾರಾಮ ವಿಹಾರಸ್ಥಾನಿ ಕೃತ್ಯಾಧಿಕಾರಿ ಶಾಸ್ತ್ರಪತಿ ಗೌರವನೀಯ ಉಡಗಮ ಸುಮಂಗಲ ಹಾಮ್ದುರನ್ ಮಹಾನ್ಸೆ ಅತುಲು ವಡಮಾವದಾಲ್ ಅತಿ ಪೂಜನೀಯ ಮಹಾಸಂಘರತ್ನೆಂಗ್ ಅವಸರಾಯಿ ಇವಾಗೇ ಮೇ ಅವಸ್ಥಾವಟ ಇಸ್ಲಾಂ ಆಗಮ ನಿಯೋಜನೆ ಕರಮಿನ್ ಸಹಭಾಗಿಗಳನ್ನು ಸಿಯಲುಮ ಮೌಲಾಯಿ ಪೂಜಕ ತುಮನಿ ಹಿಂದೂ ಆಗಮ ನಿಯೋಜನೆ ಕರಮಿನ್ ಮೇ ಅವಸ್ಥಾವಟ ಸಹಭಾಗಿಗಳನ್ನು ಏ ಹಿಂದೂ ಆಗಮೇ ಗೌರವನೀಯ ಪೂಜಕ ತುಮನಿ ಇವಾಗೇಮ ಮೇ ಅವಸ್ಥಾ ವರ್ಣವತ್ ಕರಮಿನ್ ಮೇ ಬಂದು ವೆದಗತ್ ಅವಸ್ಥಾ ಉದಾಕಿರಿ ಮಠ ಹೇತುನು ಸಂಸಮಾಯತನಾಧಿಪತಿ ಇವಾಗೇಮ ಇಸ್ಲಾಂ ವಿದ್ಯುತ್ ಸಮಾಗಮೇಗಳ ಸಭಾಪತಿ ಯೂಸುಫ್ ಹನೀಫಾ ಮೆತ್ತುಮನಿ ಇವಾಗೇಮ ಮೇಮ ದೇವಸ್ಥಾನಗಳ ಏ ಬಾರಕಾರು ಅಲ್ ಹಸಾನ್ ಮೆತ್ತುಮನಿ ಇವಾಗೇಮ ಮೇ ಅವಸ್ಥಾ ಸಹಭಾಗಿವಾನ ಮೇಮ ವಿದ್ಯಾಲಯ ವಿದುಹಲ್ಪತಿ ಆಸಾಂ ಮೆತ್ತುಮನಿ ಇವಾಗೇಮ ಆಚಾರ್ಯ ಮಂಡಲಿ ಬಹುತುನಿ ವಿಶೇಷೇನ್ಮ ಮಿನುವಂಗಡ ಕಲಾಪ ಅಧ್ಯಾಪನ ಅಧ್ಯಕ್ಷಕ ಅಪಹಿತವತ್ ಮಲ್ಲಿಮಾರತಿ ಮೆತ್ತಿಮಿನಿ ಮೆತ್ತಿ ಮೆತ್ತುಮನಿ ಇವಾಗೇಮ ಸಹಕಾರ ಪ್ರಾದೇಶೀಯ ಲೇಖಂ ತುಮಿಯನಿ ಸಹಭಾಗಿಗಳನ್ನು ರಾಜ್ಯ ನಿಯೋಜಿತೇನಿ ಇವಾಗೇಮ ಅವಟ ವಿದ್ಯಾಲಯ ವಿದುಹಲ್ ಪೆತ್ತುಮಂಡ್ಲ ಏ ಸಂಸಮಾಯತನೆ ಅನಿಕುತ್ ಸಹಭಾಗ ನಿಲ್ದಾರಿತುಮಂಡ್ಲ ಇವಾಗೇಮ ಪ್ರದೇಶಿ ಡೆಮೋಪಿಯೋ ಇವಾಗೇಮ ವಾಸನಾವಂತ ದೂತರುವನ್ ಎತ್ತಲು ಉಪಸಾಮತಿ ಜನಾಗಿಮ್ಮ ಅವಸರ ಪಲಿಮೇನ್ಮ ಮಿತಾಮತ್ ಸಂತೋಷೇನ ವಿವಲ್ದಿನಿಯ ಮೇ ಅಲ್ ಹಸನ್ ವಿದ್ಯಾಲಯ ಪದಪವೆತ್ತಿನ ಇತಾಮತ್ ವೆದಗತ್ ಮೇ ಉದಾರ ಉತ್ಸವೈಟ್ ಸಹಭಾಗಿ ವಿಲ ಉಪಸಾಮತಿ ನಾಮ ದಕಲ ಮೇ ಪುಂಚಿ ಮಲ ಕೆಕುಡುವಾಗಿ ಸೀನ ದರ್ವಂಟ ಏ ಸಂಸಮ್ಮ ಆಯತನಿ ಪ್ರಧಾನತ್ವ ಲಬಾದೇನ ತ್ಯಾಗಿ ಲಬಾದಿ ಮೇ ಉತ್ಸವೇಟ ಸಹಭಾಗಿ ವೀಮಟ ಅವಸ್ಥಾವ ಲಭೀಮ ಪಿಲಿಪದವು ವಿಶೇಷ ಮೇ ಅವಸ್ಥಾವೇದಿ ಮಮ ತವತ್ ಸಂತೋಷವೇನ ಕಾರಣ್ಯ ಬೇವಲ್ದಿನಿಯ ಅಲ್ಲಸಾನ್ ವಿದ್ಯಾಲಯ ಮುಸ್ಲಿಂ ದರ್ವನ್ ಪಮನಕ್ ನಿಮೇ ಬೌದ್ಧ ದರ್ವನ್ ಮೇ ಪ್ರದೇಶೇ ಇವಾಗೇ ಮ ಹಿಂದೂ ದರ್ವನ್ ಕಿಯನ್ ಮೇ ಸ್ಯಾಮ ದಿನಾಮ ಎಕ್ತತ್ವ ಎಕ್ತಿತ್ವ ಎಕಟೆಕತ್ ವಿಲ ಓನ್ ಹೆಮ ದಿನಾಟಮ ಕಿಸಿಯಂ ವಿದ್ಯಕ ಸತ್ಕಾರ ಸೇವಾ ವಕ್ ಸಿದ್ಧ ಕರ್ಣ ಅವಸ್ಥಾವ ಇದೇ ಬಂದು ಅವಸ್ಥಾವಕಟ ಪೆಮಿನಿಮಟ್ ಮಮ್ಮ ವಿಶೇಷ ಸಂತೋಷವೆನ್ನೆ ಅಪ್ಪ ಇತಾಮತ್ವ ಸಂತೋಷೆಂಗ್ ಇತಾಮತ್ವ ಸತುಟಿ ಮೇ ಅಟ ಸಹಭಾಗಿವನ್ನೆ ಮೇರಟೆ ಹೆದಿನ ವೆಡಿನ ದೂದರ್ವನ್ ಅಪೇ ಕಮ ಪರಮ ವಸ್ತುವ ನಿಜ ಅಮ್ಮ ಕೆನಕುಟ ತಮ್ಮಂಗೆ ದರ್ವೋ ಪುತ್ತಾಮತ್ವ ಮನುಷ್ಯಾನಂ ಕೇಳ ಬುಧುಹಾಮ್ರ ಉದ್ದೇಶ ನಾಕಲ್ಲತಿಯೇನೋ ದೆಮೌಪಿ ಅಂತ ಮೇ ಏಕಮ ವಸ್ತುವ ಪುತಾ ಹೋ ದುವ ಇವಾಗೆ ದುವ ಹೋ ಪುತಾಟತಿಯ ನೆಕಮ ವಸ್ತುವ ಆದರಣೀಯ ಅಮ್ಮಲ ಎದುರು ಒಬ್ಬ ಒಬ್ಬೇ ವಸ್ತುವತೆ ತಲಕೆನ್ನು ಏ ತಮ್ಮಂಗೆ ದೂದರ್ವಂಟ ದೂದರ್ವನ್ ಅನಾಗತ ಇತಾಮತ್ ಮೋದ ಬುದ್ಧಿಮತ್ ದಕ್ಷತಾ ಅತಿ ರಟಟ ಸಮಾಜೇಟ ಏ ಆಗಮ ಧರ್ಮ್ಯಾಂಟ ವೆದಗತ್ವನ ಪರಪುರಕ್ ಬಾವಟ ಪತ್ಕರಂದ ಗನ್ನ ಉತ್ಸಾಹೇ ಏಕ ಅವಸ್ಥಾವಕ್ತಮಯ ಮೇ ಅವಸ್ಥಾ ಅಲ್ಲಸಾನ್ ವಿದ್ಯಾಲಯ ವಸರಾವೃದು ಹೆತ್ತಾವಕ್ ಪಮನ ಪೆರಣಿ ಪ್ರದೇಶ ದೂದರು ಅಂಟ ವಿಶಾಲ ಸೇವಾವಕ್ ಸಿದ್ಧ ಕರಪು ವೆದಗತ್ ವಿದ್ಯಾಸ್ಥಾನಿಯ ಮೇ ಇಸ್ಥಾನೇನ್ ಅತೀತ ಹಿತಪುಯೇ ವಿಧುಹಲ್ಪತಿವರು ಅತುಲ ಆಚಾರ್ಯ ಮಂಡಲ ಸೇವೆ ಕೆರೆ ಬಣಿಸಾ ಪ್ರದೇಶೇಟ ವಿಶಾಲ ಶಾಂತಿ ಅಕ್ಕುಣ ರಟಟ ವಿಶಾಲ ಬದಗತ್ ಬುದ್ಧಿಮತ್ ಪೀಡಿತ ಪಹಲುಣ ಏ ಕ್ರಿಯಾ ಮಾರ್ಗ ದನ್ ತವತ್ ಶೀಘ್ರವ ವರ್ತಮಾನ ವಿಧುಹಲ್ಪತಿ ಆಸೀನ್ ಮೆತ್ತುಮ ಎತ್ತಲು ಏ ಆಚಾರ್ಯ ಮಂಡಲೇ ನಂದು ಎಂಚಿತು ಕರೆಗೆ ಜ್ಞಾನ ಬೌದ್ಧಿಂಡ ಅಸಂತಲ ಭೀಮಗನ ಇತಾಮತ್ ಸಂತೋಷ ಏನೋ ವಿಶೇಷ ಏನ್ಮ
මේ අවස්ථාවේදී අපි හැමදෙනෙක්ම මතක තබා ගත යුතු දෙයක් තමයි වැඩිහිටි අපි හාමුදුරුවරු හෝ වේවා පූජකවරු හෝ වේවා දේශපාලනඥයෝ හෝ වේවා සමාජ සේවකයෝ හෝ වේවා ඕනම වැඩිහිටි අප හැමදෙනාගේම බලවත් යුතුයකමක් සහ වගකීමක් තිබෙනවා ඒකේ අපි හැමදෙනෙක්ම හොඳට වටහා ගත යුතු දෙයක් අපි තුල තියෙන බරපතල වගකීම සහ යුතුයකම තමයි අද හැදෙන වැඩෙන දරුවා ගුණනන දෙකෙන් යුක්ත වාසනාවන්ත දක්ෂතාවයන්ගෙන් පිරිච්ච දරුවෙක් බවට පත් කිරීමට අපට පුළුවන් යම්කි ශක්තියක් තියනවා නම් ඒ සම්පූර්ණ ශක්තිය ලැබලා දීලා අනාගතයේ සාර්ථක කරගන්න අනාගතයේ බාර ගන්න ඉන්නේ මේ දරුවෝ දරුවෝ ටික හදලා වටලා පෝෂණය කරලා දීප තමයි අපට වැදගත් වන්නේ අද සමාජය තුළ විවිධ විදියේ විදියේ බෙදීම් තිබෙනවා ජාති ආගම් කුලමල ආදී වශයෙන් බෙදීම් තිබෙනවා ඒ වගේම උස්පහත් වශයෙන් විවිධ බෙදීම් තියෙනවා කුල ભેද ආදී වශයෙන් විවිධ ભેද තියෙනවා මේ ભેද සියල්ලක්ම අපේ දියුණුවට උන්නතියට අපේ යථාර්ථයන් කරා කැඳවීමට මහා බාධාවක් නොදියුණු මනසක් ඇති අපි සමහර අය පිල් බෙදිලා වාද කරලා අපි තව තවත් විනාශය කරා ගමන් කරනවා ඒක අද සමාජී තාම පැහැදිලිව පේන දෙයක් අන්නේ බඳු අවස්ථාවක මේ දරුවෝ ඔක්කොම ගෙනගෙන සලකලා අල් අල් සම්සම් ආයතන අධිපතිතුමා ඇතුළු ඒ වාසනාවන්ත පින්නතුන් කරනු මෙලබන මේ ක්‍රියාකා මාර්ගය මම අතිසයින්ම අගය කරනවා ඉතාමත්ම වැදගත් කොට සලකනවා පින්නත්නි අපිට ජාති ආගම් කුලමල ભેදයක් අවශ්‍ය නැහැ මගේ අත් දෙකට පේන මේ දරුවෝ ඔක්කොම මට පේන්නේ අපේ දරුවෝ වශයෙන් එතෙන්දී අපිට පේන දරුවා මව් කුසින් බිහි වෙනකොට මේ ලෝකෙට අපිට කියන්න බෑ මේ දරුවා මුස්ලිම් ඉස්ලාම් බෞද්ධ හෝ හින්දු කියලා එකම ක්‍රමයට තමයි අපි ඔක්කොම මේ ලෝකෙට මව් කුසින් බිහිවන්නේ එකම රතු මෑණියන්ගේ ලේ බීලා තමයි කිරි බීලා තමයි ලේ කිරි කරලා අපට පොවල තමයි අපි හැදෙන්නේ වැඩෙන්නේ මගේ තියෙන කර්ම ශක්තියෙන් අනුව මම බෞද්ධ කුලයේ ඉපදුනොත් එදා ඉඳලා මට ලේබල් කරනවා මම බෞද්ධ කියලා ඉස්ලාම් පවුලක යම් කෙනෙක් ඉපත්තිය ලැබුණොත් එදා ඉඳලා ඒ ළමයා යොදනවා ලේබල් කරනවා ඉස්ලාම් කියලා ඒ වගේම හින්දු හෝ අනිත් ආගම් වල අම්මලා තාත්තලා දාව ඉපදුනොත් ඒ ළමයි හින්දු හෝ ඒ අනිත් ජාතීන් වශයෙන් හංවඩු ගහනවා ලේබල් කරනවා මේක නෙමෙයි මේක යථාර්ථය යථාර්ථයේ ඒ ලේබල් වල කිසිම අවශ්‍යතාවයක් නැහැ වැදගත්කම තියෙන්නේ ඒ පුද්ගලයා වැදගත් පුද්ගලයෙක්ද ගුණනන දෙකින් යුක්ත සම්පූර්ණ පුද්ගලයෙක්ද කාර්යශූර පුද්ගලයෙක්ද දක්ෂතා තියෙන පුද්ගලයෙක්ද රටක් සාමකාමීව සහයෝගයෙන් යුක්තව හැමදෙනා අතරම වාද ભેද භින්නතාවයෙන් තොරව ඉදිරියට ගමන් කරන්න පුළුවන් දරුවෙක්ද කියන එක තමයි ඉතාමත්ම වැදගත් වන්නේ විශේෂයෙන්ම මේ වගේ මෙතන ඉන්න මේ දූ දරුවෝ අනාගතේ මේ රට කරන්න බාර ගන්න ඉන්න වාසනාවන්ත දරුවෝ මේ පුංචි මල් කැකුළු වගේ ඉන්න දරුවෝ අතරේ දොස්තර මහතුරු වෙන්න ඒ වගේම විද්‍යාඥයෝ වෙන්න ඒ සමාජ සේවී පුද්ගලයෝ වෙන්න දේශපාලනඥයෝ වෙන්න ඒ වගේම පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඇමතිවරු හෝ ජනාධිපති වීමේ ශක්තිය තියෙන පුද්ගලයෝ ඒ සෑම දෙනාගේ ශක්තියින් අවබෝධ කරගෙන ඒ ශක්තියින් දියුණු කරලා ඒ ජීවිත අර්ථවත්ව ගෙනියන්න උදව් කිරීම තමයි ඉතාමත්ම වැදගත් වන්නේ අපේ සම්තුම් ආයතන අධිපතිතුමා ඇතුළු බේරද කරන්නේ ඒ කාර්යයේ මමත් කලක ඉඳලම විශේෂයෙන් මේ ප්‍රදේශයේ තහ අවට ප්‍රදේශවල විද්‍යාල දියුණු කරමින් ඒ වගේම විද්‍යාල නව ගොඩනැගිලි තනලා දෙමින් සේවාවක් අපි යෙදිලා තියෙනවා මේ අවස්ථාවට සහභාගි වෙනවා ඒ කටයුතු සියල්ල විශ්ද කරන අපේ මාත් සමග එකට එකතු වෙලා මේ කටයුතු මැනවින් සංවිධානය කරලා කටයුතු පවත්වාගෙන යන පස්යාල මදුසි විදේශ රැකියා ආයතනයේ දේශබන්දු අපේ බන්දුල නවරත්න මැතිතුමා ඉතින් අපි මේ ඔක්කොම කරන්නේ ඒ දරුවන්ගේ අනාගතය ලිය බල්ල මිසක් එක එක ජාති ආදී කුලවාදී පටු අදහසකින් නෙමෙයි විදේශයෙන්ම මම ඇමරිකාව වගේ රටවල ඉන්නකොට අපිට විවිධ ආගම් විවිධ ජාති මල්ටි රිලිජියස් මල්ටි කල්චරල් සොසයිටි වල අපි වැඩ කළා එතෙන්දී අපිට පැහැදිලිව පේවුණා අපි ඔක්කොම එක මනුෂ්‍යත්වයක් තියෙන පුද්ගලියෝ එක මිනිස්කමක් තියෙන පුද්ගලියෝ
අපේ තියෙන යම් යම් ભેද භින්නතා නැහැ. එනිසා යම් කිති පටු අදහස් ඇති අය ඒ ભેද භින්නතා අරගෙන අද කටයුතු කිරීම සමාජයේට විතාල පිල්ලක් වෙලා තිබෙනවා. එනිසා මම කල්පනා කළා ඒ විද්‍යාල තන්නකොට අපේ බෞද්ධ ළමයින්ට පමණක් නෙමෙයි ඉස්ලාම් අයටත් මම ඒක කරන්න ඕන කියලා ලෝකේ පළවෙනි වතාවට සංඝයා වහන්සේ නමක් වශයෙන් මේ රටේ පළවෙනි වතාවට පල්ලියක් හෝ වේවා පූජනීය ස්ථානයක් හෝ වේවා මැති ඇමතිවරයෙක් හෝ වේවා කවුරුත් නොකරපු කාලෙට තිහාරිය අල්හතර් මුස්ලිම් මධ්‍යමහා විද්‍යාලයේට 2,50 ලක්ෂයක් ඉදිරි වියදමින් තට්ටු තුනක විශාල ගොඩනැගිල්ලක් හදලා අද ඒ විද්‍යාලයේ ඉතාමත් දියුණු තත්ත්වයකටපත් වෙලා ඒ අපේ ඉස්ලාම් දරුවෝ ඒ වගේ වරු ඉතාමත් මොහොඳින් මැනවින් අධ්‍යාපනය කරගෙන යනවා. ඒ ගොඩනැගිල්ල තනුවට පස්සේ විශාල වශයෙන් මේ ප්‍රදේශයේ ඉස්ලාම් ආයතනිකින්ට මම උදව් කරනවා. මගේ ශිෂ්‍යත්ව ව්‍යාපාරයේ ශිෂ්‍යත්ව ප්‍රෝග්‍රෑම් එකෙත් ඒ අපේ ඉස්ලාම් අය ඉන්නවා. කැලණිය විශ්වවිද්‍යාලයේ වෛද්‍ය ශිෂ්‍යෝ පවා ඉස්ලාම් අය මගේ ශිෂ්‍යත්ව අරගෙන බිහි වෙලා තියෙනවා. දැන් දොස්තර වශයෙන් කටයුතු කරනවා. විදේතයෙන් මම මේ අවස්ථාවේදී මේ වේවැල් දෙනිය මේ ප්‍රදේශයේ මුස්ලිම් ජනතාවට ඒ වගේම අල්-අසාර් විද්‍යාලයේ ඇතුළු ඒ ප්‍රදේශයේ ඉන්න මුස්ලිම් ජනතාවට විශේෂ ස්තුතියක් ගෙන දෙනවා. වතුපිටිවල රජයේ රෝහලේ කාඩියොලොජිස්ට් යුනිට් එකක් එහෙම නැත්නම් හෘද සත්කාර ඒකකයක් පිහිටුවීමට රුපියල් කෝටි 2-3ක මුදල් අවශ්‍ය තිබුණා. මම කරන සියලුම වැඩ කටයුතු වලදී 7-5ක්වත් මම ලංකාවේ අයගෙන් එකතු කරන්නේ නැහැ, අය කරන්නෙත් නැහැ, දුන්නත් ගන්නෙත් නැහැ. මගේ විදේශීය හිත මිත්‍රයන්ගේ තියෙන ආධාර උඩ තමයි ඒව සිදු කරගෙන යන්නේ. එතකොට ඒ අතරේතුර විශේෂයෙන් මම කල්පනා කළා මේ ප්‍රදේශයේ හැම දෙනෙක්ම අසිරේවක් වෙනාම මේ පාරේ හතනීපයක් ඇක්සිඩන්ට් එකක් වුණාමත් ඉක්මනට ගෙනියන්නේ වතු පිටි වල රෝහලට. රෝහලට ගෙනිච්චායින් පස්සේ රෝහලේ ප්‍රතිකාර කරන්න තරම් අවශ්‍ය කරන මැෂින් නැත්නම් කොළඹට යවන්න සිදෙනවා. මේ නිසා සමහර ලෙඩ්ඩු වාහනේ තුලම මරණයටපත් වෙනවා. හදිසි ප්‍රතිකාර ලබලා දෙන්න බැරිකම නිසා. ඊට හේතුව මොකද රෝහලේ වෛද්‍ය උපකරණ නැතිකම නිසා. එනිසා මේ ගැන කල්පනා කරලා වසරකට ලෙඩ්ඩු 450ක් අතර මේ මහා මාර්ගයේ ඇක්සිඩන්ට් වලින් ආදී වශයෙන් මේ අය රෝහලට ගෙනිච්චා මරණයටපත් වෙනවා. මේක නවත්වා ගැනීම සඳහා ව්‍යාපාරිකයක් වශයෙන් මම විදේශයෙන්ම ඒ වතුපිටියල් රෝහලට කාඩියොලොජිස්ට් යුනිට් එකක් එහෙම නැත්නම් හෘද සත්කාර ඒකකයක් එතෙන්දී ඊඩී මැෂින් එක ESG මැෂින් එක තවත් මැෂින් ආදී වශයෙන් කෝටි 3ක ඉතර මැෂින් අවශ්‍ය වුණා. විශේෂයෙන් මේ අවස්ථාවේ මම ස්තුතිවන්ත වන්නේ ඉස්ලාම් ප්‍රජාව මේ පල්ලිවල පූජකවරු ඇතුළු පිරිස මට 118කට වැඩි මුදලක් පරිත්‍යාගශීලීව ලබලා දුන්නා ඒ මැෂින් අරගන්න. මාසයක් ඇතුළත ඒ මැෂින් අරගෙන අපි දැන් වතුපිටිවල රෝහල අංග සම්පූර්ණ රෝහලක් බවට පත් වෙලා තිනවා. කිසිම ලෙඩෙක් වතුපිටිවලට ගෙනිච්චායින් පස්සේ එතනින් කොළඹට රාගමන්ට කරාපිටියට හෝ ගම්පහට යවන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් අන්න එතෙන්දිත් ඒ වගේ විශාල සේවාවක් සිදු කළා. එනිසා අපි කටයුතු කරනකොට අපි අතරේ ජාතික සමගියක් ඇති වෙනවා, සංයුතියක් ඇති වෙනවා, සමාදානයක් ඇති වෙනවා. අපි ඔක්කොම එකට වැඩ කරනකොට අද කොච්චර ලස්සනද මේ අවස්ථාවට අපි ගරුතර මහා සංඝරත්නයේ වැඩ ඉන්නවා. මවුලා මේ ඉස්ලාම් පූජකවරු, හින්දු පූජකවරු, ඒ වගේම ව්‍යාපාරික ප්‍රජාව සම්බන්ධ වෙනවා. මෙහෙම තමයි අපි කටයුතු කරන අතේ ඇඟිලි පහ වගේ එකට එක්කත්ව එක් සිත කටයුතු. ඒක තමයි ජාතිය දියුණුවට හේතු වෙන්නේ. එනිසා විදේශයෙන්ම අපි හැම දිනෙකම කටයුතු කරන්න ඕන මේ තාලේ කටයුතු. අද මේ ප්‍රදේශයේ කිසිම විදියක ඉස්ලාම් සිංහල පව් බෞද්ධ හෝ වෙන ගැටුමක් ඇති වෙන්නේ නැති බව මම ජනාධිපතිතුමා ඇතුළු පිරිසටත් එදා අල්-අසාර් මධ්‍යමහා විද්‍යාලය සඳහන් කළා. මොන විදිය ගැටුම් ආවත් මේ ප්‍රදේශයේ ඉස්ලාම් ජනතාව ඒ වගේම පූජකවරු අපිත් තමගේ එකට එකතුලා කටයුතු කරනවා අවබෝධයෙන් යුක්තව. අන්නේ අවබෝධය කියන එක ඇතිව කටයුතු කරන නිසා එබඳු ප්‍රත්‍යක් ඇති වුණ නැහැ කියලා පසුගිය දවස්වල ඇති වෙන්න ගිය විශාල මෙතනදී මේ ප්‍රදේශයේ කිසිම ඒකට රුකුලක් ආයෙන්වත් ලැබුණේ නැහැ. ඒ ගැන අපි තාම සතුටු වෙනවා. එනිසා මම දීර්ඝව අනුශාසනා කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ. විශේෂයෙන් මෙතන ඉන්න මල් කැකුළුවන්නේ පුංචි දූ දරුවන්ගෙන් මම ඉතාමත්ම කරුණාවෙන් මෛත්‍රියෙන් පොඩි දරුවන්ගෙන් ඉල්ලා හිටින්නේ ඔබේ පාසලට ඇවිදින්න ඔබ හොඳට ඉගෙන ගන්න. අද සම්සම් ආයතන ආදිපතිතුමා ඇතුළු හැම දෙනාම ඔබට විශාල වශයෙන් පරිත්‍යාගයක් කරලා අවශ්‍ය කරන පොත්පත් ආදී උපකරණ කට්ටලයක් දෙනවා. ඒ ලබලා දෙන්නේ ඔබේ අධ්‍යාපනයේට. ඒ බව තේරුම් ගන්න ඕනේ. ඒ වගේම ඔබ ඉතාමත්ම කෘතවේදීව කළගුණ සලකන දන්න අය වශයෙන් ඒ තෑගි ලබනකොට
ඉතාමත්ම උනන්දුවෙන් ඉතාමත්ම ඕනකමින් ආසාවෙන් කෘතවේදීව කළගුණ සලකලා ඒ අයට සෙත් වේවා ශාන්තියක් වේවා කියන හැඟීමෙන් යුක්තව ඒ බඩු අරගෙන එහෙම නැත්නම් උපකරණ අරගෙන ඔබේ අධ්‍යාපනය සඳහා යොදන්න ඕනේ දෙමව්පියොත් ඒ කාරණේ හොඳට තේරුම් අරගෙන අවබෝධයක් යුක්තව ඒ අයට ඉත්‍තිවන්ත වෙන්න ඕනේ දරුවනේ පුංචි දරුවනේ විශේෂයෙන් මා සඳහන් කරන්න ඕනේ ඔබට ඉගෙනීමට දුප්පත්කම බලපාන්නේ නැහැ සමහරලාවට ඇති හැකියාව ඉන්නවා නැති බැරියයි ඉන්නවා ඉතින් අපේ වැඩිහිටි අපගේ යුතුකම් වගකීම් වන්නේ ඇති හැකියාව වශයෙන් ඉපදිලා ඉන්න අපි නැති බැරි අයට උදව් කිරීම ඒ සත්කාරයක් තමයි මේ අවස්ථාවේ සිදු වෙන්නේ හැබැයි ඉගෙනීමට දරුවනේ කවදාකවත් දුප්පත්කම හෝ පොහොසත්කම හේතු වන්නේ නැහැ ඉගෙනීමට අවශ්‍ය වන මූල දේවල් තමයි හොඳ අවබෝධයක් ඇතිව ඉතාමත්ම උනන්දුවෙන් උත්සාහයෙන් යුක්තව ඔබ කටයුතු කිරීම අන්න එහෙම කටයුතු කරනවා නම් මේ විද්‍යාලයේ ඇති ඔබට ඉතාමත් උසස් ලකුණු ලබලා පහසිෂ්‍යත්වයෙන් විචිත්‍ර ප්‍රතිඵල ලබලා ඉවරලා මේ උසස් විද්‍යාලවලට පැමිණලා හොඳ අධ්‍යාපනයක් ලබලා ඔබේ අධ්‍යාපන ක්‍රියාවලිය සාර්ථක කර ගැනීමට මේ විද්‍යාලයේ පාදක වෙනවා පසුගිය දවස්වල මම සෙන් මේරිස් කතෝලික විශ්වවිද්‍යාලයටත් ගොඩනැගිල්ලක් හදලා දුන්නා මෙවර මුළු ලංකාවේම පස්වෙනි ප්‍රමාණය ශිෂ්‍යත්ව විභාගයේ පළවෙනියා බවට පත් වුණේ ඒ සෙන් මේරිස් විද්‍යාලයේ ශිෂ්‍යයෙක් කොයිතරම් සන්තෝෂද අපිට එනිසා මේ වගේ විද්‍යාල වලින් ඒ වගේ දක්ෂයෝ ඉන්නවා ඒ දක්ෂතා අවබෝධ කරගෙන දක්ෂතා ඉදිරියට අරගෙන ඒ දරුවෝ වාසනාවන් දරුවන් බවට පත් කිරීමට විදුහල්පතිතුමාතුළු ආචාර්ය මණ්ඩලය ගන්න උත්සාහයට දෙමව්පියොත් සහායක් වෙමින් දෙමව්පියොත් හැම වෙලාවකම දරුවන් ගැන හොයලා බලලා දරුවන් නිසිමග යනවාද කියන එක හොඳ විපරම් සහගතව කල්පනා කරලා බලලා කටයුතු කිරීමේ කාලයක් අද උදා වෙලා තියෙනවා ඊයේ පෙරේදත් මට විශේෂ වශයෙන්ම දැනගන්න ලැබුණා මේ හැම ඉස්කෝලයක් ළඟම කුඩු ව්‍යාපාරේ තියෙනවායි කියලා මත් කුඩු මේකෙන් වෙන්නේ මේ දරුවන්ගේ අසරණ මේ මල් කැකුළු වගේ ඉන්න දරුවෝ මොට කරලා විනාශ කරලා ඔවුන්ට වැරදි මගක් ව්‍යාපාණ්ඩ මේ වෙන පටු බලාපොරොත්තු ඇතිව කටයුතු කරන බව අපිට ආරංචි වෙනවා ඒක සත්‍යයක් එනිසා දෙමව්පියෝ විශේෂයෙන්ම ගුරුවරු වශයෙන් ආචාර්ය මණ්ඩලයේ වගේම දෙමව්පියෝ විශේෂයෙන්ම බග බලා ගන්නට ඕනේ දරුව කොහොමද හැසිරෙන්නේ දරුවෝ කොහයක් දන්නේ කවුද ආශ්‍රය කරන්නේ කියන පිළිබඳව හොඳ හැඟීමකින් කටයුතු කළ යුතුව තිබෙනවා අන්න ඒ නිසා ඒ වගේ තත්ත්වයක් ඇති වුණොත් ඒක ඉතාමත්ම බරපතල දෙයක් එනිසා වාසනාවන්ත ඔබ හැම දෙනාම ඉතාමත්ම හොඳින් ඉගෙන ගන්න විද්‍යාලයට පැමිණෙන්න ගුරුවරු උගන්වන අධ්‍යාපනය ලබන්න ඒ අධ්‍යාපනයේ ඔබට ඇති උසස් අධ්‍යාපනය ලබන්න පෙරහුරුවක් වශයෙන් ලබා ගන්නට එනිසා මම නැවතත් දීර්ඝවණු සාසනා කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ ඉතාමත්ම සන්තෝෂයෙන් මේ අවස්ථාවට මට ආරාධනා කිරීම පිළිබඳව අපිට කරන්න පුළුවන් උදව්වක් වෙනවා නම් අපි ඒ සේවාවන් ඉදිරියටත් ඉත සිද්ධ කරනවා විදේතයෙන් අපි අත්නගල රජ මහ විහාරස්ථානේ ඒ වගේ මේ ප්‍රදේශාසයේ මේ ගරුතර මහා සංඝරත්නය අපිත් සමග නිතරම අපට ආශිර්වාද කරමින් පවතිනවා එනිසා මේ විද්‍යාලයේ ඉදිරි දියුණුව තව තවත් සාර්ථක වේවා විදුහල්පතිතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලය ගන්න උත්සාහයන් සියල්ල සාර්ථක වේවා මේ මල් කැකුළු වගේ ඉන්න සුන්දර පුංචි දූ දරුවන්ගේ අධ්‍යාපන ජීවිතය අනාගත ජීවිතයේ සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වචන තල්පේ මෙයින් අවසන් කරනවා ඔබ සෑම සියලු දෙනාටම තෙරුවන් සරණයි හොඳ පතනාවන්ත ජීවිතයක් උදා වේවා